ඉතින් මම ගෙනල්ලා තියෙන්නේ Minecraft game play එකක් තමයි. තව දෙයක් කියන්න තියෙනවා. මේක ඉතින් Minecraft කිව්වට Minecraft ම නෙමෙයි. Minecraft මේ ෆෝන් එකට ගන්න බෑ. ඒ වුණාට මම මේ ගහන්නේ ක්‍රාෆ්ට් බිල්ඩින් කියලා ගේම් එකක්. මේ කොහොම හරි ඉතින් මේක ටිකක් Minecraft. ටිකක්. එච්චරම මේ දැන් සොම්බි කාරයෙක් ඉන්නේ. දෙක්කනේ දෙපාරයි ගහන්නේ. මල. මට සිරි මේ කෑම කියන්නේ මිනි පුදුම කෑම ටිකක් තියෙන්නේ. වරෙන්කෝ වරෙන්කෝ වරෙන්. දැන් ෂැප දැන් ෂැපද තොට දැන් ෂැප ෂැප මට සිරි මෙතන මෙව්ව එකකුත් අපි ඒව පස්සේ බලමු නේද? ඔව්. කෝ අපේ අර මේක ඉතින් අමුතු ප්ලේස් එකක් කිව්වට අර කලින් එපිසෝඩ් එකේ මේක ඉතින් අර මොකද්ද පාළු වේද්දා. පාළු ගමක් ඉතින් මේකේ හිටිය ඌ ටික මැරිලා. අර මොකද විලේජස් ලා කියන ආ ටික මැරිලා. ඉතින් ඔන්න ඉතින් අපි මේ මොනවද මේ පිදුරු පිදුරු ඒ විදිහ කියන්නේ පිදුරු වල මං හිතන්නේ. කොහමද මොන තුන් ගන්න ලෑස්ති වෙන්න එපා. පලයන් පලයන්. එතන මගුලක් මෙතන. අයියා. තෝ කවුරු කියලා හිතන්නේ? බෝල. අයියා මොන වාතයක්. අන්න මෙතන තියෙනවා. මට සිරි තියෙනවා තියෙනවා පාන් තියෙනවා පාන් පාන් තියෙනවා මල තියෙනවා. පානුයි අලයි විතරද? පාන් නෙමෙයි. ආ පාන් තමයි. පාන් ඕනේ. කෑම බලන්න. ඒක පට්ටම විදියට අඩු වෙලා. මේ වශයෙන් මොකෝවත්ම නෑ. නෑ. නෑ කියන්නේ ආයි. ටේ පාන් තියෙනවා. නාන්න පාන් තියෙනවා. පාන් කියන්නේ පුදුම පාන් ගොඩක්. සාමාන්‍යයෙන් මං නම් ගෙදරට පාන් ගෙනාවම කන්නේ පාන් ගෙඩි හතරෙන් එකක් විතර තමයි මං කන්නේ. හැබැයි මේ ගේම් එකේ මං කනවා පාන් ගෙඩි පහක් විතර. මට සිරි පාන් තියෙනවා නේද පාන් තියෙනවා. පාන් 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 චුම් පාන් චුම් පාන් ලාබයි ලාබයි චූ පාන් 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 හෙන ගොඩක් තියෙනවා ඉතින්. ඕගොල්ලෝ බලන්න ඇති මම මේ කලින් එපිසෝඩ් එකේ සත්ත පහක දෙයක් කියවන්න නැතුව මේක දැන් කියවන්න එහෙම නෙවෙයි ඉතින් මං කලින් එපිසෝඩ් එක දන්නේ නැති ඉතින් මගේ මේ පළවෙනි ගේම් ප්ලේ එකනේ. ඒක හින්දා මට චුට්ටක් අර අර දන්නේ නැති ඉතින් අර මෝඩ ගති. අනී අම්මට කවුරු කියලා දෙයක් ඔය හිතන් පලයන් පලයන් බූරුවා. අනී මේකේ චෙස්ට් එක. අනී පාන් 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 පා ආ මොකද්ද බං ඒ? ආ හරි. පාන් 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 අල ඇපල් පානුයි අලයි ඇපලුයි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් මේක MB කීයද දන්නේ නෑ මට. මට නෑ ඉතින් Play Store එකේ තිබ්බේ. ඉතින් මං කලබල ගත්තා නෙමෙයි. මේ ඉන්ස්ටෝල් කරගත්තා. එච්චරම ලොකු වැඩක් නෙමෙයි මේක. මට ලෙදර් චුට්ටක් ඕනේ. ඔයා දෙනවද? ඈ ඔයා දෙනවද? අම්මට හරිම හොඳ සතු ටිකක් මෙහෙ ඉන්නේ. හරිම හොඳයි ඈ. හොඳයි කියන්නේ මේ ඔයත් මට ලෙදර් චුට්ටක් දෙන්න ඕනේ. පැන්න ගැහුවා. අනේ මේ පැනලා ගහන්නේ මොකද මං මේ දවස් 10ක්වත් නෑ මේක ගහන්න පටන් ගන්න. මේ දවස් 10ක් නෑ කිව්වට මෙන්න බලන්න අර නපුරු මොක්කුද අර අලු පාට නහය දිගේ ඌ ටිකක් ඉන්නේ. ආන් උන් ටික මෙන්න මේ උෂා අයියා විහිර කළා. බලන්න හරිම නරකයි සෙට් එකක් නේ. හරිම නරකයි. නරකයි කියන්නේ ඔක්කොටම කලින් අන්න අර අතන තියෙන ක්‍රාෆ්ටින් ටේබල් එකෙන් මම හදාගන්න ඕනේ අර පඩි පෙළ කියන එක. මොකද්ද බං මේ පඩි පෙළ? කොහොමද ඒක හදන්නේ?. පඩි පෙළ, පඩි පෙළ බං. පඩි පෙළ, පඩි පෙළ. ඕ පඩි පෙළ තියෙනවා. දැන් ඉතින් පඩි පෙළ දාන්න ඕනි මෙතනට. මේම එකයි මේම එකයි. නැත්තම් අර මොකෙක් හරි ගහගෙන ආවා. මම මේ ගිය අර දුවන්න පාර මදි. මට ගිය අර ඔයගොල්ලන්ට ගිය එපිසෝඩ් එක බැලුවා නම් මතක ඇති මේ මොකද්ද මේක කොහමද ආවේ කියලා. ඔන්න ඔය ආකාරයට. අම්මට සිරි. ඉවර වුණා. මම දැන් මොකද කරන්නේ? ආයි යමන්කෝ, ආයි යමන්කෝ, ආයි. අම්මට සිරි සෑන්ඩ් ඕනි, සෑන්ඩ්. යමන් යමන් ටක් ගාලා යමන් සෑන්ඩ්, සෑන්ඩ්. සෑන්ඩ් ඕනේ, මට සෑන්ඩ් ඕනේ. Sand, sand, sand. Sand, sand, sand. Sand, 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 sand. Sand, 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 sand. What is he? Damn. ඔන්න බලන්න අම්මා මට බනින හැටි. අයිම්ම නලකයි. මේ ළඟදී දවසක නිවාඩුවක් එනවා. ආන්නේ ඒ හින්දා තමයි මේ මට ඕනි. දැන් ඉතින් යන් ගේ අස්සට. ගහන්න ඕනේ නැත්තම් මං. පොඩි මෙන්න මෙතන. මේක තමයි ඉතින් දරුණුම තට්ටුව. අනී මෙතන එකක් වෙයි. මොකද්ද අප්පා? හරි. අන්න අන්න අපි වැඩක් කරමු. මට සිරි. තිබ්බා කියන්කො අපරාධේ. අප්පා. ගණන් ගන්න එපා ඉතින් අම්මා. අම්මා. අම්මා තමයි ඉතින්. ඈ? ඕ නෑ. අච්චු බත්තල මොකක් කරන්න දෙන්නේ නෑ. ගණන් ගන්න එපා ඉතින් අම්මා. අද ඈ? මං අර රහේනයට කිව්වා. ගණන් ගන්න එපා අම්මා පනිනවා අම්මා පනිනවා අයියෝ. එළ උළු එළ උළු කියන්නේ එළ වලු ඔක්කොම කුණු හarp කියන්නේ එළ උළු. මේ පොත පිටුපා කඩලා ඉස්සෙල්ලා පන්තිත් යනවා මේ බලමු කියලා කරලා තියෙන හැටි භාගෙට. ටින් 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 මේ පන්තියෙන් ඉගෙන ගත්ත ඒවා මේවා ලස්සනට ෆියුල් එකට මේක දැම්ම. ඈ මේ මොකද ඈ? ආ මොනව කරන්නත් කලින් නිදාගමු. නිදාගත්තා. මේ හොඳට මේ චිත්‍ර ඇඳලා ලස්සනට කරන්න පුළුවන් පන්ති දාලා අනියන් තමයි මේ. ඇහැරුණා. දැන් අපි ගමු පා. බයිනෝ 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 බයිනෝ. පුදුම විදියට බැහැලා මේ. ඉතින් දැන් අර මං දැක්කා මේ පොරක් ඉන්නවා. පොරක් නෙවෙයි පොරවල් දෙක තුනම හිටියා. කොහෙද? කොයි? කොහෙද කොහෙද කොයිද ඔය? ව්‍යා. ව්‍යා. යා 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 යා. අර මේ නෝට් ගැන මට. අනී මං ළඟ අයන් නම් ෆ්‍රෙන්ඩ්ස් කොච්චර තිබ්බත් කමක් නෑ. ඔන්න ඉතින් ගාථා කියනවා මටත් නොකිය. ඉතින් මම යන්න ඕනේ. දැන් යන්න. දැන් නම් එච්චරම යන්න ඕනේ එකක් නෑ. මේ මොනේ වෙන්නේ මේ කෝල් ටික කඩාගෙන යනවා යාළුවනේ. මගේ ලෙවල් එකත් වැඩි වෙනවා ඉතින්. ඊළඟ පාර මෙහෙට එනකොට ඔය ටෝච් ටික හදාගන්න ඕනේ. ඔන්න ආවා අපි උඩට. උඩට උඩට. ටෙයෝ. අනී ඔයා මට දෙනවද ලෙදර්? ලෙදර්. ලෙදර් දුන්නා නේද? ලෙදර්. ලෙදර්. ලෙදර් ලෙදර්. මේක වැහුවා. මේකත් වැහුවා. දැන් යන්න. මේක ගැන කීයටවත් ඉන්න හොඳ නෑ. මේකට කියන්නේ මං හිතන්නේ අර මොකද්ද මොකද්ද පැල වගේ මොකද්ද නෙමේ අවුට් පෝස්ට් එක. කාලේ ඔන්න කෑවා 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 ඉන්නටම කඩපන් මේක. මට සිරි. දැන් හදමු අපි මොකද්ද මොකද්ද මච්ච සිරි. කවුද බං ආපහු? මට සිරි යකෝ. ඇයි බං මෙහෙම ස්පෝන් වෙන්නේ මේක උඩ? මල වාත යන්නේ දැන්. මං නම් දන්නේ මට වැඩකුත් නෑ. මට සිරි වැටෙනවා තද බොඳ වෙන්න තව පොඩ්ඩකින් වැටෙනවා. මට අවුලක් නෑ. අවුලක් නෑ. වැස්ස වෙලේ මං කරනවා වැඩක්. වැඩක්. මොකද්ද යකෝ? ගහපන් යකෝ. එකයි මේ එකයි. ඊට පස්සේ ඒක දානවා. මේකට දැම්මා. ඉතුරු ටික මේකට දානවා. ඊට පස්සේ ආය යන්න. අයන් ඉන්ගොට් එයි දැන්. ඊට කලින් අපි තව ඇක්ස් එකක් හදමු. ස්ටික් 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 ස්ටික්. අම්මට අපි මැපක් තියෙනවා. මැප් එක මැප් එක මැප් එක දිගට බලමු අපි. ඉතින් අපි එන්න දුර එක්ස්ප්ලෝර් කරලා මේ අර අයිස් ටික එහෙම. අර තියෙන්නේ අර ඒක කඩාගෙන කඳු බැහැගෙන ඔක්කොම කරගෙන ආපු තැන් ටික තමයි. මේ ක්‍රොස්බෝ ටික මාර දෙයක්. ඉතින් මෙව්වට මොකද කරන්නේ මං? දෙකම ගිනි ගන්න. දැන් අපි හදන්න ඕනි, හදන්න ඕනි, හදන්න ඕනි. නෑ නේ මෙහෙම හදන්නේ. ඊට අනේ ඇක්ස් එක. ඇක්ස් එක. ඒ තියන්න අම්මට සිරි. චාර්ජ් එකත් බැහැලා. ඔන්න, ඔන්න, ඔන්න. වැටුණා මං නෑ. මට තව දෙයක් අමතක වුණා. ඉතින් ඔයාලා මේකට කැමතිද? ඔයාලා මේ වීඩියෝ එකට කැමතිද? මම මේ හිමනේ මහන්සි වෙලා එක්කරි මට අම්මා බැනපු මම මේ ඒවා කරන්නෙත් නැතුව වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ ඔයගොල්ලන්ගේ සතුට වෙන්න. ඉතින් ඒකට ඉතින් මට ලයික් එකක් දාලා ලයික් එකක් දාන්න ඕනේ. ඉතින් ඒක හින්දා මට ලයික් එකක් එහෙම දාන්න ඕන. එහෙම ලයික් එකක් දැම්මට පස්සේ තමයි මට තව තව වීඩියෝ ගේන්න හිතෙන්නේ. තව තව වීඩියෝ ගේන්න හිතෙන්නේ. දැන් මෙතනට එකයි, මෙතනට එකයි, මෙතනට එකයි, මෙතනට එකයි. ඕන්න ඊට පස්සේ අපි ගියා. රිච් කෙනෙක් කෙනෙක් ඉන්නවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේකට කැමතිද? කැමති නම් ඉතින් ලයික් එකක් එහෙම දාන්න ඕනේ. ලයික් එකක් දාලා අපිට සබ්ස්ක්‍රයිබ් පාරක් එහෙම දෙන්න. ඊට කලින් මට බලන්න ඕනි මගේ ආමර් එක මොකද්ද කියලා. ප්‍රොටෙක්ෂන් 3 අම්මට සිරි යකෝ. ඔක්කොටම කලින් අපි අයන් තියෙනවා. ලෙගින්ස් එකක් හරියට හදාගත්තා. දැන් ඇඳගමු. ඇඳගමු. අම්මට සිරි. කොයිද යකෝ ඉන්නේ? කොහෙද ඔය පාතල් ගන්නේ කොහෙද මේ මොකද අර එන්ඩර්මන් කාර්. ඕක. හිටියත් එකයි මට නැතත් එකයි මට එන්ඩර් පර්ල් ඕනේ නෑ දැන්. බලන්න මගේ අහිංසක පිකැක්ස් කුඩු එන්නම ළඟයි. මම මේකත් දැම්ම ග්ලාස් වැඩකුත් නෑ. මස්ටි ලෙදරක් තියෙනවා. මට සිරි ග්ලාස් ෆර්නස් ගහමු නේද ඒක. මුකුලක් කතා කරන්න යන්න එපා. නෑ. මේ ටික තියලා මේක තියලා මේක තියන්න ඕනි ඔක්කොටම කලින් මේක තියලා මේක තියලා. ඒ ස්ටික් කට ඕනි. ඊට පස්සේ අපි ටෝච් හදාගමු. Torch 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 මොනවද මේ ටෝච් කියන්නේ? ටිකක් ටිකක් දන්න ටිකක් දන්නේ ටිකක් දන්නේ මේ උඩින් එකයි මේක උඩින් එකයි උඩින් එකයි. පහළ තමයි පුදුම දෙයක් ඒක. කෑ ගන්නවා, කෑ ගන්නවා. කෝ ගෙනින් අර මොකද්ද ග්ලාස් පේන්. අන්න හරි. අප්පා ඌ යන්න ගියා මේකේ. ඉතින් මම මෙහෙම ලස්සනට ටිකක් දාගත්තා. ඔන්න ඉතින් ලස්සනට දාගෙන තියෙන්නේ. දැන් ඉතින් තව චමචක් ගහමු හරි. මේක මේ ස්විච් එකක් නෙවෙයි යකෝ බං. හරි. හරි දැන් අපි වැඩක් කරමු. ඕ බං. ෆ්‍රෙන්ඩ්ස් මම වැරදි එකක් ඔබා ගත්තේ. ඉතින් මම වැරදි එකක් ඔබා ගත්තේ. මේක යකෝ මේක. හරි. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. Proceed building මොකද්ද එක? දැන් ඉතින් ඕක යනකන් හිටාංකෝ අයියෝ. යන්නකෝ යන්නකෝ ඉක්මනට මේ කොළ පාට ඉර වෙන්නකෝ. ඉර කොළ පාට වෙන්න. ඉර කොළ පාට වෙන ටික ටික. අර ඇඳේ බෙඩ්ෂීට් එක. නූඩ්ල්ස් ගිලලා ගිලලා පුරවනවද තව? දැන් කෑ ගහලා ඉවරයි. ලිලි ලි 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 ආයි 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 ලයිට් ගියා අයියා. එහෙම හිතන්න ඕන. ලයිට් ගියා ආයි. මං කරන්න හිටියේ මේකයි සෙටින්. ඒ මට අනිත් එක නේ ලැබුණේ. ඔන්න ලස්සනට ඇවිල්ලා. නෑ මේක නෙමෙයි, මේක නෙමෙයි වීඩියෝ. ඒක නෙවෙයි. ආයි බලමු. ඉතින් ඕගොල්ලෝ මේකට කැමති නම් ඉතින් ලයික් එකක් එහෙම දාගෙන යන්න ඉතින්. නිකන් පවුනේ ඉතින් ලයික් බටන් එක කාරී නෑ නේ. මට ලයික් එකක් එහෙම ආවේ නෑනේ. ඒක හින්දා මේක මේ හරියට වගේ කරලා නෑ මොකද්ද? ඉතින් යාළුවනේ ඉතින් ඔයගොල්ලෝ මේකට කැමති නම් ඉතින් ලයික් එකක් එහෙම දාලා ඉතින් ලයික් එකක් එහෙම දාලා ඉතින් අපිට ඉතින් ඉතින් මොකද්ද මං දැන් කරන්නේ? මොකද්ද මේ අර HD මං එනාබල් කරා. මං ඒක හින්දා පුදුම කරනවා. හයිඩ් හෑන්ඩ් නෙමෙයි. ආව්. නෑ මේක ඕ ඇති යන්න. හරි. යාළුවනේ ඔයගොල්ලෝ මේකට කැමති නම් ඉතින් ලයික් එකක් එහෙම දාන්න. හරිද? අනේ දොර ගාව එකෙක් බලාගෙන ඉන්නවා. මා කන්න යන්න ඉතින් හිතන්න. පලයන්. ඉතින් යාළුවනේ ඉතින් අදට ගේම් ප්ලේ එක ඉවරයි. ඉවරයි. ඉතින් තව මේ වගේ ගේම් ප්ලේ එකකින් නැවත හමු වෙමු. Goodbye.